अद विशेषेन्म पवतिन देशपालन तत्वे वगेम वर्तमान जनाधिपतितुमा ये पहदली क्रीम करा बदु आयकिरीम पिलिबंदव रटे पवतिन कथाव कथा बहट पिलितुराक हैटियत अत वशेन्म रणिल विक्रमसिंह जनाधिपतितुमा तित्त कसाय बोन्न तीन अवस्थाव तमाय जनतावट पेन्नला दोन्ने करान्न देयक् नैहै कसाय तित्तय लिडे सुव करगन्न अपिट बोन्न वेनवा हैबै जनाधिपतितुमा कियान्ने अपिट हेमदाम कसाय बिबी इन्न ओने नैहै केटि कालयकदी अपि अपे रट वेटी तियन मे आर्थिक अगाधेन गोडदागन्न अवश्य विदियट इतुमा दैन मे पहुगिय गेवीगिय मास तुन ऐतुलत कटयुतु करला तियनवा लोकया हमुवे श्रीलंकाव अत्त वशेन्म विश्वासयक नोतबन राज्यक हटियर तमाई पत्वेला तिबुने मेकाय अपि अमुतुवेन कियन्न देयक नैहै बोहो देने कहनवा मुकटद रणिल विक्रमसिंह जनाधिपतिकम बारगत्ते मुकटद मे राजपक्सलव गुडदांड गिये रणिल विक्रमसिंह ओहम देवल तमै यहन्ने देन अपिट अवश्य वेन्ने लंकाव लोकया हमुवे शक्तिमत् राज्यक बवट पत्किरीमद एहेमत् नैत्नम् मे श्रीलंकाव कियन्ने इंडियन सागरे मुतु ऐटे हैटियट मे लोकय हंदुन्वनकोट अपिट राजपक्ष पौल नेवेयि अपिट ओने लंकाव मे रट अपे दरुवंट हिमि रट मेक आरक्षा करगन्नयि अपिट अवश्य वेन्ने एनिसा रणिल विक्रमसिंह जनाधिपतितुमा इतुमा मेक बार गन्नकोट मे रट इताम अमारु तत्त्वयक इतुमाट इसल्ला इवकट हिटपु जनाधिपति गोटाबे राजपक्ष मेदितुमा अनेकुत पक्षवलट आराधना करा इन्न मे वगकीम बारगन्न किल आराधना करा ए वेलावेदि अनेकुत पक्षवल नायकयो विविध अर्थकथन देमिन ए वगकीम बारगन्न इदिरिपत् तुने नै हैबै मे नायकत्वे कियन एक हेमोटम करन्न पुलुवन् देयकुत नेवेयि हैबै मे वगकीम बारगन्नवा कियन एक हेमोटम करन्न पुलुवन् देयकुत नेवेयि लंकावे वगकीम बारगन्नकोट अपिट गनुदेनु तियेन्ने जात्यांतरयत् एक्क जात्यांतरय नैतुव अपिट लंकावे किसी देयक् करन्न पुलुवन् कमक् नै मेक कैमति उनात् नैति उनात् अपि सियलु देना पिलिगन्न ओने वमे देशपालन नायकयो दन्नवा मे हेम देशपालन पक्षयक्म दन्नवा अपे लंकावे आर्थिकय सविमत् करगन्न अपिट जात्यांतरयत् एक्क गनुदेनु करन्न सिद्ध वेनवा हैबै मेकट रणिल विक्रमसिंह जनाधिपतिवरया इतुमागे तिबिच्च देशपालन ए पन्नरयत् एक्क इतुमा गनुदेनु करला तियेन देशपालन पन्नरयत् एक्क देशपालन नायकयोत् एक्क मं हितन्ने सुविशेषी वू नायकत्वयक् इतुमाट तियेनवा अर जया जयवर्धन मेतुमागे काले मट हितनवा जया जयवर्धन मेतुमाटत् तमंगे तरुण काले ये जनाधिपतिकम अपे रटे लबुना ना अपे मे रट मंगिता मीट वैडिये विशाल वेनसाकलागेम तमय रणिल विक्रम सिंह मेहतुमा अपीट मे जनाधिपति तनुरे तीयान तिबुने अवृद्ध पहालवकट विस्सकट इसलना अद मे वेनकोट मे रटे आर्थिक तत्व मिथन नवेय तीयन्ने अपी नेहना सिंगापूर वोटत इद्रियंकेल अपीट कियान पुलवां कम तीन कैसे उन्ना दैंग तीरने गाने खातिर गहन आयने एक गत्त विधियर तमाय याद प्रतिपाल उदावेला तीयन दैंग देदास दहनमेदी अपिट अपे रटे इवकट हिटपु जनाधिपतिमा गत्त तींदु तीरन निसा ए बदु पहत दमीम निसा अपिट बरपतल विधियट अपे आर्थिकय बिंद बैठुना मेकेदि अत्त वशेम मे प्रश्नेट मुहुन देन्ने सामान्य जनतावत् व्यापारिक जनतावत् इहल मध्यम इवगेम पहल मे सियलु देनाम दम्मेकट मुहुन देनु
අපිට 2019 ඉඳලා ගත්තම බිලියන 600ක් 700ක් අපිට රටට අහිමි වුණා. මෙන්න මෙතනින් තමයි මේ ප්‍රශ්නය ආරම්භ වුණේ. එනිසා මේ පිළිබඳව භයානකකම දන්න නිසා තමයි රනිල් වික්‍රමසිංහ මහත්තුමා මේ වෙලාවේදී මගේ යුතුයකම මගේ වගකීම මා බාරගත යුතුයි කියලා මේ ජනාධිපති ජනාධිපතිකම බාර අරගෙන අද මේ ප්‍රශ්නයට මූණ දෙන්නේ. එනිසා ඊයේ එතුමා ඉතාම පැහැදිලිව කිව්වා මේ බදු අය කිරීම තුල විශේෂයෙන්ම අපේ රටේ ජනතාව දැන් බයේ ඉන්නවා. රුපියල් ලක්ෂයක් වැඩියෙන් පඩි ගන්න අය, ලක්ෂ එකහමාරක් ගන්න අය, ලක්ෂ දෙකක් ගන්න අය කොහොමද අපි මේ බදු වලින් මහ විශාල මුදලක් අපි අපෙන් කපා හැරපුවම අපි ජීවිතේ කොහොමද මේ එදිනෙදා ජීවිතේ වියහිදන් අපි කෙසේද අපි මේ කලමනාකරණය කරගන්නේ කියන එක පිළිබඳව අද රුපියල් ලක්ෂේ නෙවෙයි අපි 110,000 ඉඳලා ඉහළට තමයි 100ක 6ක ප්‍රතිශතයක් කපා හරින්නේ. ඒ වගේම ඒක අරගත්තම ලක්ෂ 2 3 4 5 වෙනකොට ඒ ප්‍රතිශතය ඉහළ යන මට්ටමක තියෙනවා. ඉතින් අපිට බලපාන්නේ 110,000 පඩිය වැටුප ගන්න පුද්ගලයාගේ ඉඳලා තමයි ඒක බලපාන්නේ. ඒ නිසා මම කියනවා මේක මීට කලිනුත් අපි මේ බදු ගෙව්වා. දැන් මේ බදු මේ ගෙවීම අත්හරින්න පහත හරින්න පහත දෙමුවට පස්සේ නැවත මේ බදු ගෙවීම තුල තමයි අපිට ජාත්‍යන්තර මූල්‍ය අරමුදල දැන් අපිට සහයෝගී දක්වන්න අවශ්‍ය කටයුතු ජනාධිපතිතුමා සූදානම් කරලා තියෙන්නේ. අපේ රටට විශේෂයෙන්ම අවශ්‍ය කරන මේ සහයෝගය ලබා දීම සඳහා ඉන්දියාව චීනය ජපානය වැනි රටවල් වාඩි වෙලා සාකච්ඡා කරලා ඉදිරියට කෙසේද මේ ණය වැඩසටහන අපි ක්‍රියාත්මක කරන්න කියන එක පිළිබඳව එතුමන්ලා කතා කරලා තියෙනවා. මේකෙදි අපිට පෙන්වන්න තියෙනවා ලංකාව හැටියට අපි කෙසේද අපේ ආර්ථිකය ශක්තිමත් කරගන්නේ, අපි කොහොමද මේ ණය ගිවා ගන්නේ, මේ පිළිබඳව අපි දක්වන ප්‍රතිචාරය මොකද්ද කියන එක පිළිබඳව ලංකාවෙන් අපි පෙන්වා දිය යුතු වෙනවා. ඒ නිසා විශේෂයෙන්ම ජනාධිපතිතුමා ඇතුළුව පාර්ලිමේන්තු කණ්ඩායම මේ පිළිබඳව ඉතාම හොඳට දන්නවා. උතන්ට රනිල් වික්‍රමසිංහ මැතිතුමා හෝ වෙන යම් ඕනම කෙනෙක් ආවත් මම හිතන්නේ මේ විදිහට කලමනාකරණය කරගන්නට හැකියාව තියෙයි කියලා වෙනත් ජාත්‍යන්තර රටවල් සමග. එනිසා මේ IMF මේ වැඩසටහනේදී අපි ජයග්‍රහණයක් ලබාගෙන තියෙනවා නම් ඒක ස්ථිරසාරව තහවුරු කර ගැනීම සඳහා අපි අපේ ආර්ථිකයේ වර්ධනය කරගන්න ආකාරය පිළිබඳව කෙසේද කියන එක අපි පෙන්වන්න තියෙනවා. ඒ නිසා මම විශේෂයෙන්ම කියනවා ආදායම උපයන විශේෂයෙන්ම ලක්ෂය 110,000ට අධිකව ඊට පස්සේ ඉහළ ව්‍යාපාරවලට යන ඔබ සියලු දෙනාම මම හිතනවා බිය විය යුතු නෑ. මොකද රටේ ජනාධිපතිවරයා නිරන්තරයෙන්ම කතා කරේ මධ්‍යම පාන්තිකයා ගැන. මධ්‍යම පාන්තිකයාව අපි ආරක්ෂා කළ යුතුයි කියන එක එතුමා දිගින් දිගටම කිව්වා. ඒ නිසා මධ්‍යම පාන්තිකයාව ආරක්ෂා කරන ආකාරය පිළිබඳව රටේ ජනාධිපතිවරයාට හොඳ අවබෝධයක් තියෙනවා. එනිසා මේ පිළිබඳව බිය විය යුතු නැහැ. අපිට වසරක් එකහමාරක් අපි සියලු දෙනාටම රට ගැන හිතලා අපිට යම්කිසි කලමනාකරණයකට අපිට යන්න සිද්ධ වෙනවා. අපිට වියදම් කප්පාදු කරගන්න සිද්ධ වෙනවා. එනිසා මේ පිළිබඳව ඉතා හොඳ අවබෝධයෙන් කටයුතු කරන්න කියලා රාජ්‍ය සේවයේ වගේම පෞද්ගලික ශේෂ්ත්‍රයේ කටයුතු කරන සියලු දෙනාගෙන්ම මා ඉල්ලා සිටින කැමැති. දැන් මොනවා වුණත් දැන් මේ වෙනකොට අපිට එදිනෙදා අවශ්‍ය කරන අපි කියමු අපිට තෙල් පෙට්‍රල් විශේෂයෙන්ම පෙට්‍රල් ඩීසල් මම කියන්න කැමති පෙට්‍රල් වගේම තමයි ඩීසල් අපිට ගොඩාක් මේ එදිනෙදා අවශ්‍ය වෙනවා ප්‍රවාහනයට. ඒ වගේම අවශ්‍ය වර්ණ අවශ්‍ය කරන ගොවි පොළවල් වලින් එළවලු ටික කොළඹට ගේන්න වෙනත් ප්‍රදේශවලට ගෙනියන්න මේ සෑම අවස්ථාවකදීම අපිට ඩීසල්
පිළිබඳව අපිට අවධානය යොමු කරන්න වෙනවා. ඒ වගේම පෙට්‍රල් ප්‍රතිලාභය වගේම ඩීසල් ප්‍රතිලාභයත් ජනතාව බලාපොරොත්තු වෙනවා. අපි ඒවා නැහැ කියන්නේ. අපි ඒව ගැන අවධානය යොමු කරන්නේ නැහැ කියන්නේ නැහැ. ඒ නිසා මේ පිළිබඳව අනිවාර්යයෙන්ම අවධානය යොමු කරන්න කටයුතු කරනවා. මෙතෙන්දී ඩීසල්, පෙට්‍රල් එදිනෙදා අවශ්‍ය කරන ආහාර ද්‍රව්‍යවල මිල මේ සෑම දෙයක් ගැනම අපි හිතුවටින් එදිනෙදා පාවිච්චි කරන මිල පාලනයක් මම හිතනවා අපිට සිද්ධ කරන්න අපිට ක්‍රියා කරන්න අපිට අවශ්‍යකමක් තියෙනවා. ඒ පිළිබඳව රජයේ අවධානය යොමු කරයි කියන එක අපි විශ්වාස කරනවා. විශේෂයෙන්ම කාන්තාවන්ගෙන් පැත්තේ ගත්තොතින් රාජ්‍ය සේවයේ සිටින කාන්තාව, ඒ වගේම පෞද්ගලික ශේෂ්ත්‍රයේ ඉන්න කාන්තාව, මේ අයට මේ පීඩනය වැඩි. මේ පීඩනය මම හිතනවා වෙනත් ශේෂ්ත්‍රවල ඉන්න අය වගේම තමන්ගේ ස්වාමි පුරුෂයාගෙන් එන පීඩනයක් කාන්තාවට තියෙනවා. ඒ නිසා රජයක් හැටියට ගත්තම අපි මේ පිළිබඳව අවධානය යොමු කරනවා කියන එක මම මේ අවස්ථාවේ කියන්න ඕනේ. ඒකට අපිට කරන්න පුළුවන් දේ තමයි දැන් ඍජු බදු ගත්තොතින් ඍජු බදු වලට හවු වෙන්නේ 120යි. හැබැයි වක්‍ර බදු වලට ගත්තොතින් 180ක් වෙනවා. අන්න එතන තමයි අපිට අර දැනෙන දේ. මේක අපි කතා කරන්න රජයක් හැටියට උනත් අපි බිය වෙන්නේ නැහැ. අපි දන්නවා කිරි පැකට් එක ගන්න එකම මිල තමයි ධනපති පන්තියේ ව්‍යාපාරික කරන මහා පෞලක ඉන්න කාන්තාව ගන්නෙත් එකම මිලට. ඒ වගේම ඉතාම පල්ලෙහා ඉන්න කම්කරුවාගේ බිරිඳ ගිහිල්ලා ගන්නෙත් එකම කිරි පැකට් එක එකම මිලට. මෙන්න මෙතෙන්දි තමයි අපිට මහා විශාල පරතරයක් කියලා දැනෙන්නේ. නමුත් අපේ රටේ මේ කෙටි කාලයට මේ තියෙන ප්‍රශ්නයට අපිට මූණ දෙන්න සිද්ධ වෙනවා. අපි ඒ පිළිබඳව අපි සියලු දෙනා එක්ව කටයුතු කරන්න සිද්ධ වෙනවා. ජාත්‍යන්තර මූල්‍ය අරමුදල කියන්නේ දිලිඳු පවුල් සඳහා සහන දෙනකොට අපි ඒ වක්‍ර බදු අය කරන එක අපි හැකිතරම් අඩු කරලා ඍජු මේ බදු වලට යන එක අපි වැඩි කරන්න ඕනේ කියලා. ඉතින් ඒ පිළිබඳව කටයුතු කරන්න ජනාධිපතිතුමා පැකිලෙන්නේ නැහැ. ජනාධිපතිතුමා අනිවාර්යයෙන්ම මේ පිළිබඳ අවධානය යොමු කරලා ඉදිරියට ඒ පිළිබඳව ක්‍රියාමාර්ග ගන්න මං හිතන්නේ එතුමා බොහොමත් වෑයමක් කරනවා. වගේම ඒ පිළිබඳව රටේ ජනතාවට ඒ අවස්ථාව ලබා දීම සඳහා කටයුතු කරන්න බලාපොරොත්තු වෙනවා. ඒ නිසා මේ අවස්ථාවේදී අපි බලාපොරොත්තු වෙන්නේ ජාත්‍යන්තර මූල්‍ය අරමුදලෙන් ලැබෙන සහ ලෝකයේ වෙනත් රටවල් අපිත් එක්ක කරන ගනුදෙනුව, ඒ වගේම දැන් GSP සහනය අපිට ලැබෙන්න තියෙන ඒ රෙකමෙන්ඩේෂන්ස්, මේවා ඔක්කොම ඉතාම හොඳට කළමනාකරණය කරගෙන අපේ රටේ ආර්ථිකය සවිමත් කරන තැනට යන්න අපි කටයුතු සූදානම් කරනවා. මෙන්න මෙහෙම ඉන්න අවස්ථාවක තමයි ආහාර සුරක්ෂිතතා වැඩසටහන කෘෂිකර්මාන්තය ඉදිරියෙන් තියලා අද මේ වෙනකොට රජයේ විශේෂ වැඩසටහන් ගණනාවක්ම ක්‍රියාත්මක වෙනවා. මෙතෙන්දි තාමත් අපේ රටේ අපිට හැම කෙනෙකුටම වගේ බොහොමයක් දෙනාට තමන්ගේ භූමිය තියෙනවා. එදිනෙදා පුංචි දේවල් හරි අපිට ප්‍රයෝජනයට ගැනීම සඳහා කෘෂිකර්මාන්තයේ නියැලෙන්න මධ්‍යම පරිමාණෙත් තියෙනවා, ඒ වගේම ඉහළ පරිමාණෙත් තියෙනවා. අපි රජයක් හැටියට මේ වෙලාවේදී කටයුතු කරන්න කැමති ඇත්ත වශයෙන්ම අර සුපුරුදු පරිදි අපේ රටේ තියෙන ඉඩම භූමිය විවිධ වූ අමාත්‍යංශවලට අයත් වෙලා තියෙනවා. මහවැලි අමාත්‍යංශයට තියෙනවා, කෘෂිකර්ම දෙපාර්තමේන්තුවට තියෙනවා, වාරි මාර්ගයට තියෙනවා, මේ වගේ විවිධ, එතකොට ජනතා JDB එකට තියෙනවා, වතු ආර්ථිකය තියෙනවා. ඉතින් මේ ශේෂ්ත්‍ර සියල්ලම, මේක හොඳම වෙලාවක් රාජ්‍ය ආයතන සියල්ලම එකට කළමනාකරණය කරලා කෙටි කාලීන අපි මේ ආහාර සුරක්ෂිතතා වැඩසටහන කරගෙන යන්න
අවශ්‍ය කරන ඉඩම් ටික ලබා දීම සඳහා කටයුතු කරන්න. මට මතකයි ගැබිනි මව්වරුන්ගේ පෝෂණ මල්ල ගැන කියනකොට ගැබිනි මව්වරුන්ට අවශ්‍ය කරන සමපෝෂණ ටික දෙයි ගන්න බැරි වුණා කිව්වා අපිට බඩිරිඟු නැතුව කියලා. අපි ගත්තොත් අපේ භූමිය අද කොච්චරක් තියෙනවද බඩිරිඟු ටික වගා කරන්න පුළුවන් හැබැයි වගා කරන්න අවස්ථාව දීලා නැති. අපි ඊටාම අවාසනාවන්ත ලෙස පොහොල පොහොර කලමනාකරණය පසුගිය රජයෙන් ඒක වැරදි විදිහේ කලමනාකරණයක් කරලා අපි අපේ කෘෂිකර්මාන්තයේ බිඳ වැටුණා. දැන් ඕක අපි කී කී ඉඳලාම වැඩක් නැහෙනි. දැන් අපිට ඒක කරන්න පුළුවන් කමක් තියෙනවා. තරුණ කෘෂිකර්මාන්තය කරන්න කැමති තරුණ පිරිස බොහොමයක් ඉන්නවා. නගරෙන් ගත්තත් තරුණ පිරිසක් ඉන්නවා. කාන්තාවෝ බොහොමයක් ඉන්නවා. තව දුරටත් බලාගෙන ඉන්නේ නැතුව ජනාධිපතිතුමා ජනාධිපති කාර්යාලයෙන් ගන්නා වූ තීන්දුව තීරණ පහළට ගලාගෙන එන ලෙසට ආපුවම දිස්ත්‍රික්කයට ආපුවම ඒකේ අනිවාර්යයෙන්ම අපිට ඒ දිස්ත්‍රික් මට්ටමේ දිස්ත්‍රික් සභාවට එනවා. ඒ වගේම දිසාපතිතුමාගෙන් පස්සේ එනවා ප්‍රාදේශීය ලේකම්තුමියට. මෙන්න මේ තැන්වලදී මං හිතනවා ජනාධිපති කාර්යාලයෙන් ක්‍රියාත්මක වෙන වැඩසටහන ප්‍රාදේශීය ලේකම් වරුන් හරහා නිසි බලය ලබා දීලා ඒවා ක්‍රියාත්මක කරන්න අවශ්‍ය බලය ලබා දෙන්න කියලා ඉල්ලා සිටිනවා. මොකද කෘෂිකර්මාන්තය කියන්නේ අද නෙවෙයි හෙට කියලා හිතන්න එපා. අද ගත යුතු පියවර අපි අද ගත යුතුයි. කෘෂිකර්මාන්තයට අපි ඉදිරිපත් වෙනවා නම් අද භෝගය හදනවා නම් ඒකේ ඵලදායක ඉතා ඉක්මනට ලැබෙනවා. ඒ නිසා කලමනාකරණය කරගෙන අපි කෘෂිකර්මාන්තයේ මේ කරන්න තියෙන වැඩ කටයුතු ටික කරන්න අපි සූදානම් වෙන්න ඕනේ. යල කන්නය මහ කන්නය මේවා ඉතාම හොඳට අපි කලමනාකරණය කරගෙන කරන්නා වූ වැඩසටහන් ගැන ජනාධිපතිතුමා ඒ අදාළ නිලධාරීන් සමග කතා කරලා දැනුවත් කරනවා. මෙතෙන්දී මට විශේෂයෙන්ම කියන්න තියෙන්නේ අපි හැමදාම නැහැයි බැහැයි දරුවන්ට මන්ද පෝෂණයයි කියලා කිය කී ඉන්න එක නෙවෙයි. මන්ද පෝෂණයට පිළිතුර අපි දැන් දීලා තියෙනවා. අපි නිවැරදි දත්ත ලබා ගැනීම සඳහා මේ වෙනකොට ප්‍රාදේශීය ලේකම් කොට්ටාෂ මට්ටමේ එවැනි පාසල් තියෙනවාද එවැනි පවුල් තියෙනවාද ඒවා කලමනාකරණය කරගන්න කියලා අපි දැනටමත් දැනුවත් කරලා තියෙනවා. එනිසා මේක තමයි ඉතාම සුවිශේෂී අවස්ථාව අපිට මේ පිළිබඳව කටයුතු කිරීමට. ඒ වගේම මා කියන්න කැමති මේ වෙනකොට අපි විශේෂයෙන්ම සමෘද්ධි සංවර්ධන අමාත්‍යාංශය හරහා මේ වෙනකොට සුවිශේෂී වූ වැඩසටහනක් කරගෙන යනවා. ඒ වගේම ප්‍රාදේශීය ලේකම් කොට්ටාෂ වලින් දැනුවත් කිරීමක් කරන්න අවශ්‍ය වෙනවා. අපේ රටේ වැඩිහිටි ප්‍රජාවට මේ වෙනකොට දරුවන්ට වගේම වැඩිහිටි ප්‍රජාවගෙත් අවධානය අපිට යොමු කරන්න තියෙනවා. මේ වැඩිහිටි ප්‍රජාවට මේ දිනවල දැන් මාස දෙකක් වැඩිහිටි දීමනාව නොලැබුණා කියන එක පිළිබඳව සාකච්ඡා කරනවා. සමහර විට මේවා ජනාධිපති කාර්යාලය හරහා දැනුවත් වෙන්නේ නැති වෙන්න පුළුවන්. නමුත් ප්‍රාදේශීය මට්ටමින් මේවා සාකච්ඡාවට බඳුන් වෙනවා, කතා කරනවා. වැඩිහිටියන් විශේෂයෙන්ම කියනවා අපිට ළඟම තියෙන තැපැල් කන්තෝරුවෙන් අපිට වැඩිහිටි දීමනාව ලබා ගන්න තිබුණා. දැන් මාස දෙකක් වෙනවා වැඩිහිටි දීමනාව ලැබෙන්නේ නැහැ. ඒ වගේම වැඩිහිටි දීමනාව සමෘද්ධි කාර්යාලයෙන් ලබා දෙනවා කියන එක දැනුවත් කරලා තියෙනවා කියලා කියනවා. ඒ නිසා මා කියන්න කැමති වැඩිහිටි දීමනාව ලබා ගන්න ඉතාම අමාරුවෙන් ජීවත් වෙන වැඩිහිටි පිරිසක්. ඒ අයට ඉතාම පහසුවෙන් ළඟම තියෙන තැපැල් කන්තෝරුවට ගිහිල්ලා ලබා ගන්න පුළුවන්. සමෘද්ධි කලමනාකරණ කාර්යාලයට ගියොත් එතන ක්‍රියාදාමයන් බොහොමයක් සිදු වෙනවා. ඒ නිසා ඒ පිළිබඳව මං හිතනවා මේ යම් අපහසුතාවයක් පවතින නිසා රජයේ මේ පිළිබඳව කටයුතු කරන අයට විශේෂයෙන් මම ඉල්ලා සිටිනවා අවධානය යොමු කරලා වැඩිහිටියන් වෙනුවෙන් ඒ කටයුත්ත ඉතා ඉක්මනින් වෙනදා ලබා ගත්තා වගේම ඒ තැපැල් කන්තෝරුවෙන් වැඩිහිටි දීමනාව ලබා ගැනීම සඳහා
ඉතා ඉක්මනින් කටයුතු කරන්න සූදානම් කරන්න කියලා.